මේ පණිවිඩේ 2025 A level ලියපු අපේ ET practical වලට ජොයින් වෙන්න බැරි වුණු ඔයාලට. අපේ පළවෙනි කණ්ඩායමට අවශ්‍ය සියලුම ප්‍රැක්ටිකල් ටික අපි මේ වෙද්දි 100%ක්ම කරලා ඉවරයි. එතකොට අපේ ප්‍රැක්ටිකල් වලට සම්බන්ධ වෙන බලාපොරොත්තුවෙන් ඉන්න ප්‍රැක්ටිකල් ටික 100% ගොඩ දාගෙන ලකුණු 30ම ගන්න ඉන්න කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම අපේ දෙවෙනි කණ්ඩායමට සම්බන්ධ වෙලා ප්‍රැක්ටිකල් ටික ගොඩ දාගන්න. මේකෙදි අපි ඔටෝමොබයිල්, ඉලෙක්ට්‍රිකල්, සිවිල්, ප්‍රොඩක්ෂන් කියන ප්‍රැක්ටිකල් ටික දවස් දෙකක් දාලා හැමෝටම තනි තනියම කරන්න දෙනවා. ඒ වගේම තුන්වෙනි දවසේදී ඉලෙක්ට්‍රොනික ප්‍රැක්ටිකල් ටික හැමෝටම තනියම අපි කරන්න දෙනවා. මේකෙදි අපි ඉලෙක්ට්‍රොනික ප්‍රැක්ටිකල් වලට අවශ්‍ය සියලුම උපාංග කට්ටලය ඔයාලට නොමිලේම දෙනවා. ඒක ඔයාලට තියාගන්න පුළුවන්, ගෙදර ගිහිල්ලා ප්‍රැක්ටිස් කරන්නත් පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම අපේ ප්‍රැක්ටිකල් වලට සම්බන්ධ වෙන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් පල්ලේ තියෙන ලින්ක් එකෙන් හෝ නැත්තම් නම්බර් එකට WhatsApp message එකක් දාලා අපේ ගෲප් වලට ජොයින් වෙලා වැඩි විස්තර දැනගන්න. එහෙනම් යාළුවන්ටත් මේ පණිවිඩේ ෂෙයා කරන්න අමතක කරන්න එපා..